සුබ දවසක් කියලා ඔයාලා හැමෝම මගේ YouTube channel එකට පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේ යාළුවේ delete කරපු message එකක් බලන විදිය. දැන් මම ඔයාලට පොඩ්ඩක් කියලා දෙන්නම් ඒක ගැන. දැන් ඕගොල්ලන්ට යාළුවෝ ඉන්නවනේ message කරන. දැන් ඕගොල්ලොත් යාළුවොත් එක්ක message කරන ඇති. දැන් ඒ යාළුවා message එකක් දැම්මොත් ඔයාට බැරි වෙලා එයා මැකුවොත් ඒක අපි දෙන්නගෙන්ම ඒ කියන්නේ ඔයාගෙනුයි යාළුවගෙනුයි මැකුවොත් ඒක එයා එතකොට අපි ඒක කොහොමද බලාගන්නේ කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක ඔබලා ඒත් එක්ක මෙන්න bell icon එක touch කරන්න. එතකොට අපි ගේන videos එක ඔයාට හැමදාම රැඳිලින්න පුළුවන්. ඊට පස්සේ ඊට පහළින්ම තියෙන like button එක touch කරලා share කරලා අපිට පොඩි support එකක් දෙන්න. එහෙනම් අපි බලමු කොහොමද මේ message බලන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයා ඒකට app එකක් download කරගන්න වෙනවා. ඉස්සෙල්ලාම අපි Play Store යමු. ඊට පස්සේ search bar එකේ notification history කියලා type කරලා ඒක search කරන්න. මම ඒක search කරගෙන ඉවරයි. මම ඒක download උත් කරගත්තා. ඔගොල්ලෝ ඒක download කරගන්න එහෙනම් මම ඊට පස්සේ දැන් ඒ app එක open කරගන්නවා. ඊට පස්සේ දැන් මම කලින් එක පාවිච්චි කරලා තියෙන හින්දා ඕගොල්ලන්ට එන විදිහ කියන්න බෑ. ඒක හින්දා මම ඒක ඉස්සෙල්ලාම uninstall කරගන්නම්. ඊට පස්සේ ආයෙ install කරගන්නම් මම. ඒක uninstall වුණා. එහෙනම් මම install කරනවා ඒක. ඒක install වෙනකන් ඕගොල්ලෝ පොඩ්ඩක් ඉන්න. ඒක install වුණා. එහෙනම් ඒක දැන් open කරගමු. ඒක open කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ message එකක් එයි. එතකොට ඔයාලට පේනවනේ මෙතන notification access ඉරක් disabled කියලා. අන්න ඒක උඩින් touch කරන්න. ඊට පස්සේ notification access කියලා ඔයාට මෙහෙම එයි. ඔයාගේ app වලට ඔයා allow කරපුවා. මම notification history allow කරලා නැහැ. ඒක හින්දා allow කරනවා. මේ tick එක දාගන්න ඔයත්. ඊට පස්සේ allow කියන එක දෙන්න. එතකොට tick එක වැටෙනවා. ඊට පස්සේ මෙතනින් අයින් වෙලා ඔයාට ඒ උඩින් පේනවාදී accessibility service කියලා. ඒක touch කරන්න. ඊට පස්සේ ඒ notification history කියන එක ඒකත් උඩින් touch කරලා allow කියන එක දෙන්න. එතකොට ඒකේ tick එකත් වැටෙනවා. ඊට පස්සේ දැන් මම මගේ යාළුවෙක්ගෙන් ඔයාලට පෙන්නන්න WhatsApp එකේ message එකක් එවනවා. ඊට පස්සේ මම ඒ phone එකෙන්ම ඒක message එක delete කරනවා. මම නිකන් අකුරු ටිකක් ගහලා එවන්නේ. ඕන් දැන් මම message එකක් එව්වා. ඊට පස්සේ දැන් ඔයගොල්ලෝ දැක්කනේ message එක. දැන් මම ඒක message delete from everyone කරනවා.